ලැබුවා වූ සිංහල අලුත් අවුරුද්ද හැමෝටම සුබ වෙන්න ප්‍රාර්ථනා කරන ගමන් අද මම ඔයාලට පෙන්වන්නේ මගේ වීඩියෝවෙන් විකිණීමට තිබෙන නව නිවසක් පිළිබඳවයි. මෙම නිවස පිහිටලා තියෙන්නේ ගම්පහ යක්කල ප්‍රධාන පාරේ වික්‍රමාරච්චි මාවතේ මීටර් 300ක් පමණ දුරින්. 2026 වර්ෂයේ නව නිවසක් සොයන අයටත් ආයෝජනය කිරීමට කැමැති අයටත් නගරබද නිස්කලංක පරිසරයේ පිහිටා ඇති මෙම නිවස ගැන දැන ගැනීම ප්‍රයෝජනවත් වෙතැයි මං සිතනවා. නළ ජලය, විදුලිය සහ වටතාප වලින් සමන්විත වූ මෙම නිවසේ ඇතුළත කාමර තුනක් සහ බාත් රූම් එකක් පිටත වැසිකිළියක් ඉදිකර තියෙනවා. ඒ වගේම සිවිලින් වගේම මුළු නිවසටම ටයිල් යොදා නිම කරලා තියෙන්නේ. ඔබගේ ඕනෑම වර්ගයේ වාහනයක් වුවද නවතා තැබීමට මෙහි නිවසේ ඉදිරිපස වගේම පිටුපසද ඉඩ පහසුකම් තියෙනවා. ගම්පහ නගරයට වගේම යක්කල නුවර ප්‍රධාන මාර්ගයටද ඉතා සීමිත දුරක් තමයි තියෙන්නේ. මෙම ඉඩමට නගර සභා අනුමැතිය සහ COC තියෙනවා. රජයේ ප්‍රධාන පාසල් වලටද අතේ දුරින් තමයි පිහිටා තියෙන්නේ. වැදගත් පරිසරයක පිහිටි මෙම නිවස ගැන වැඩි විස්තර දැන ගැනීමටත් පරීක්ෂා කිරීමටත් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් දෙන්න. අතරමැදියන් අනවශ්‍යයි. අතරමැදියන් නොමැති අතර ඔබට විකුණුම්කරු හා සමගම සම්බන්ධ වෙන්න පුළුවන්. මෙම වීඩියෝව නැරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන්නම්.